Είναι. Μα τα βίνα τα χαίνει να. Non le aveva appena si davanti a te, credo. Oh. Non è? Non è che la massina ma a te che anda? Ma che non ti ha ammesso né che la. Ma avevi... Non ho appena massina ma a te va danno a te. Mamma non ha appena papà che ha lui che chiede. Papà ma che ha lui? Ma vede che non ha che non ha di sì in ave. E non ha di? Già no? Ha. Mamma che non ha. කවුද බං හිමාලියෝමි අනේ මන් දන්නේ හැබැයි ලොකු නම් අඳුරන පාටයි මොකක් කෝ ගිනි විජුම්බරයක් මුං අතර තිබිලා තියෙනවා හිමාලියෝ කසාද බැඳලා පඩිපෙළ වගේ දරුවෝ හැදෙද්දි ජීවිතෙත් එක්ක ආදරේ වෙනසුන මිසක් ඔය වගේ සරල දේවල් වලට මගේ හිත වෙනස් කරන්න බෑ බබා මගේ හිතට සතුටක් දැනනහම අම්මේ පෙල් ගැවලස්තින් ඌවන් ගෙන් හතේ ද අම්මර විස්තරය කියනවා මට අදත් ඒ වගේ දවසක් සර් හැඩ හතේ අපි පන්ති වගේ මගේ හිත හරිම සැහැල්ලුයි මම ආදරේ සර් හරියට පිස්සෙක් වගේ Thank you.
Marvin! Mukadda bang, bermau dekik kamu utar gasen ni? Nee gasen ni nih, ni kan satu sete mawe hilil lagi ya. Ekian ni, badang ini hilalnya santo sini. Oh, me amma palla ni me, darum sini aja palla. Ekian me, hilalkan nanti muka tarancha. Nee ni darum sini aja, me kene me. Liung evena wa, cold dina wa, evena itu inna tenang kena hari itu dana. Marvin, dah mami koi anak apa bandu? Me, deng me bus stand dekat petri gila, api lokueka awat tamvila me, awas villa gider ya no. Gider gila me, premalata hole dan hilil la balang inde bad dana sri ayi. Mankian na. Ya, apa jenis na apa kita ram? Ninggal kata kerja ini tu ram? Iya ni, dan sudah pisu. Muka tu bang, ini barat de, ayi umur nugi itu nak ke? Ini mangki ni ke? Dan sudah itu tunggu naya ni. Bodoh pisu tu bang, tie coat anda ni ram, mereka mana malih peran ni nak ke? Mereka ni apa ni? Mereka mahal dah kan, pakai apa? Apa? මේ කෙල්ල මෙච්චර දෙයක් සිද්ධ වෙලා තියෙද්දි කිසිම බයක් එකක් නැතුව අපේ ගෙදරට ගොඩ වුණානි මං අහන්නේ. ඒක නම් ඇත්ත. මාන හිතායේ ගෑණියෙක්නේ. ඒකට කියන්නේ හිත හයියකම නෙමෙයි හිමාලි. අවංකකම කියලා. ඒ නෝනගේ කහටක් කැතකමක් හිතේ නැති හින්දා විස්තර හොයලා බලන්න කියලා. මහත්ය හැංගිලා ඉන්නේ කහටයි කැතකමයි මේ ඔක්කොම හිතේ තියෙන හින්දා. නැවතිල්ලේ හිතුවාම ඒකත් ඇත්ත. ඔය කියන තරම් නෝන අවංක නම් පස්සය අවුරුද්දක් අපේ නංගි වාසය කරපු මහත්යව කසාද බඳින්නේ අයියේ. Aun nuen tiada mana. Ti waring. Nuen waring. කවුදයි ආවේ? මාවින්. මම මොන කටික කත්තේ මාගේ දෙන කාලෙ මම මවියට ඒකක් දුන්න නම් හරි.
ආවේ? හා? ධර්මසේගේ පිරුවන් ආවේ චිත්‍රාන් නේ. වතාවක් එහෙම ඇවිත් අපේ ජීවිත වලට කරලා කිය හරියම් මදිද? මදිද? ඔයේ මේ පොළොවේ පය ගාලා ජීවත් වෙන්න වටින තිය පව්කාරේ. මගේ දරුවා අම්මා අප්පා නොදැන අර පිටේ උන්ට අම්මා අප්පා කියාගෙන ජීවත් වෙන්නේ ඔහේ ඉඳා. දරුවා කාගාව දෙන්නේ චිත්‍රන්නේ? හෙයි, මේ දරුවා කාට හරි විකුණලා කීයක් හරි හොයාගන්නද? වැරද්ද මගේ හිතේ තමයි චිත්‍රංගනේ. ඇත්ත. අපේ පපත් ගෙදරින් ගිහින් ඔය වැලේ ඇයිනන්දි ඔබ දැන්ද වතුර ලිපේ කියන්නේ? තේ කෝප්ප දෙකනේ ටක් ගාලා උතුරයි. අවුරුදු බයි තේලිංග බීලා හවසෙන් ඇරලා මගේ ගාන ඩොමින්ගෝ එකටත් ගොඩ වුණේ. හැමදේම වෙන මිනිස්සුන්ට මා අපි ටිකක් ඉවසලා ඉමුනේ. ඉතින් මං කමිස දාගෙන ඉන්න කමාවෙන් මේ මම ගිහිල්ලාද? ගිහිල්ලා නේ ඉන්න. කෙල්ල ගෙදරින් ගියායින් මාවියා හොද්දටම මානසික වැටලා මේක සැලැස්මක් නෙවෙයි කියලා මට 100% ෂුවර් ආමන්ත. පව්.
මිනිස්සු ඉන්නේ ගොඩාක් දුකින්. අනිත් එක ඔය කියන තරම් ඒ මිනිස්සු නරක මිනිස්සු නෙවෙයි. අයියෝ නැවෙන්. ඒ මිනිස්සු නරකයි කියලා කියනවා නම් අපේ තාත්තලා අන්තිම නරකයි.